ආයුබෝවන්. සුබ සුබ අලුත් අවුරුද්දක් වේවා. අද අපි ගහන්නේ තේරේ මේරේ සනම්. ඔව් අද මේ කාමරේ පොඩ්ඩක් බඩු ටික ලෑස්ති කරගත්තා මේ. මේරේ රසිකේ කමන් ගහන්නේ. අපි බලමු. අපි දැන් ඇවිල්ලා ඉන්නේ මූ තාම ලෑස්ති වෙනවා. නෑ නෑ යන්න යන්න දුම් තාම. මේරේ රසිකේ කම කම තාම ලෝඩ් වෙන්නේ නෑ ඒක. ඒක මම පෙන්නන්න. අපි යමු දැන් මම ටික ගාලා මොනවා මේ ග්ලෝමර්ද? ඒ ඕක මට හොඳට දැකලා පුරුදු ටී-ෂර්ට් එක. ග්ලෝමර් ග්ලෝමර් ආ ග්ලෝමර් තමයි. උඹ ඒක වැඩ කරා? කොරෝනා කාලේ වැඩ නේ. හරි හරි. අපි යමු මේ දැන් ලොකේෂන් එකට. මුට්ටු ටිකක් අරගෙන මේ ප්‍රොප්ස් අරගෙන යනවා. අද ආර්ට් ඩිරෙක්ටර් ආවේ නෑ, ඌට පල්ලි යන්න තියෙනවා කියලා. අද මාසි පුරාදනේ ඒකයි මේ. ඒක කඩුවට ගන්න. අන්න අර බිල්ඩිමේ තමයි. අර බිල්ඩිමේ තමයි අද ෂූට් කරන රාජ මාලිගාව. රාජ මාලිගේ. ඒනුත් බෑනේ යන්න. අර පැත්තෙන් ඉඳන් තමයි ගහන්නේ. ඒ බලපන්. කොහෙද යන්නේ උඹ? කොහෙන්ද සෙට් වුණේ ඒක? පෙඩ් රික්වෙස්ට් එකක් දාලා තිබ්බා. එකක් දාලා ඊට පස්සේ ඊට පස්සේ උඹ මැසේජ් එකක් දාලා thumbs up එකක් දැම්මා. ඊට පස්සේ අයියෝ වාගේ වීඩියෝස් ලස්සනයි කිව්වා. ඊට පස්සේ ලයින් එක නෑ පත්තු කරා. කරා ආව විතරයි මේක. දුර ඉඳලා දැකලා. මොනවාද? ග්ලෝ මාක් කියලා. ඌ ග්ලෝ මාක් එකේ වැඩ කරලා තියෙනවා නේ. ඒක ක්ලීනින් කරලා තියෙන්නේ. අර කොට්ටක් කියන යන ක්ලීනින් කරලා ග්ලෝ මාක් එකේ. මම මට කිව්වේ නෑනේ කලින් අපිට විස්තර කියන්නේ නෑනේ යාර. ඉතින් මෙහෙට ගේ උත්තර ගහන්න ඕන. අන්න අර හරි. ඒ කියන්නේ බිල්ඩින් එක බැක් වෙන්න. එතකොට අර එහෙන් උඹලා ගෙවල් පරිදි ෂූට් කරන්න ඕන. අපි ඒක මේ උඩ ටික ගහගෙන ඉන්න ගහමු. ගෙවල් ළඟ නේ. ආ එහෙම ගහමු නැත්තම් මේක උඩ ටික දෙනිය ගහලා. ඒ ආ පුටුව මැජික් ලිප්ස්ටික් එකක් හම්බුණා රතු පාට එනවා කියලා. මේ බලන රතු පාට එනවද කියලා. කොළ පාටයි මේ වැස්ලින් එකක් වගේ මූ ගෙනල්ලා. අතුන් නැත්නම් දෙනවා කියලා බලපන්. එපා මූණේ ගන්න දැන් පේනවා ඒක. හොඳින් මතක තබා ගන්න ඕන තමුන්ලා. ඔව් සර්. කුණු හarp කියන්න එපා කියලා හැමදාම කියනවනේ වතුර බාර. ආ මේ බලපන් මේ බලපන් අත බලපන් මගේ අත බලපන්. පාට කූරක් ගෙනල්ලා ඉවරයි මතීෂයාගේ. මතීෂේ කූර තමයි එන්නේ. වර යන්න වරක් වෙන උඩට කියලා ගාමු. තමන් ඉතින් පාර වැඩි. අර උඹ නෑ මිඩියා නෑ මිඩියා නම් ඉතින් කරන්න එපා හරිද? දැන් මම කවන්න ඉස්සරහ යන්නත් එපා හොඳේ. ලෝ බජට් ලිප්ස්ටික් එකක් තියෙන ලෝ බජට් නෑ ඔක්කොම මේක රතු වෙන්නේ නැහැ නෑ බලන්න. පෑක් එලි දාලා වගේ අතේ. මොකද කරන්න ගලෝකේ? ගෙඩි දාන්න නෑ බං ඔක්කොම පණ නැති ඒවා තියෙන්නේ. අර ග්ලෝ මාක් එක. කීයක් ගලවගෙන මූ. මට පොඩ්ඩක් මේ අපි පොඩ්ඩක් මේ පොඩ්ඩක් බං නිදහස වෙමු. ඒ අරුන්ට මේ වැලිසර ගියේ නැද්ද? මිලින්ද අයියා. ඒ වැලිසරේ? මේ ඌවනේ ඉතින්. නෑ ඌට රෑ ඌ හොඳට බිව්වා රෑ ඇවිල්ලා. ඒකට වැලිසරේ යන්න අවශ්‍යතාවයක් නෑ. සයි රෝගේ. සයි නෙමෙයි බං සය රෝගේ. සයි රෝගේ. ක්ෂය රෝග බං සයි රෝග මේ. ක්ෂය. ක්ෂය රෝග. ක්ෂය ක්ෂය ඒ වෙන කියන්නේ ක්ෂය වෙනවා. මිනිස්සු ක්ෂය වෙනවා. දිරනවා. ඇඳගෙන අපෝ වැද්දෙක් වගේ අපිට බෑ වයලේෂන් වදිනවා මල්ලි ඇඳුම් ඇඳ ගන්න අයියෝ. ඉන්නේ ඉන්න ගන්න එනවා වගේ. ෂර්ට් එක ගලවලා කුට්ටුවට දැම්මා. මූ නම් ෂර්ට් එක ගලවලා කඩි කුට්ටා. ඔව් යමු කුට්ටෙන් මූ. බන්ධනාගාර සීන් එකේ ඉන්නේ කොණ්ඩෙත් ආ. වැලිකඩින් කරගෙන නිදහස් කරලා මූට යහමඟ පාදලා දෙන්න. නැත්තම් කොත්තුවක් දාලා කඩේට වෙලා. ගාමු ගාමු. අවුවයි බං. ගාමු නෙමෙයි පරක්කු වෙනවා ඔයා තමයි මං දන්නේ නෑ. මේව ෆ්‍රේම් එක හදපන්. හරි මම හේත්තු ජැක් එක දාගෙන යනවා කෙනෙක් දැන්. Treat me like what don't get me dirty. Love, love, love on me. Love, love on me. She cannot come with. I just gotta get level up with me. නෑ ලිමිට් එකක් තියෙනවනේ බං දාන්නත් ඉතින්. මේකට හේත්තු වෙලා කරමුද? මෙන්න මේකට. වර යන්න අරගෙන හේත්තු වෙමු අවුවයි බං. මහන්සි වෙන්න ඉතින් 200ක් අඩු වෙලා ගියොත් අනන්න ඔව් 50 අඩු වෙලා ඒ සිරාවට? ඔව් බං 200ක් අඩු වෙලා තිබ්බා. ආ. අවුරුදු 2000 16 කොහෙද වුණා බං මේ? පොඩි උස්සපන්. Stand by. Rolling. Action. අය අර ඇංගල්. මේක පරිසරය දාන්න. බඩ පිළට උඹ එනවා මම එතන හිටගෙන ඉන්නවා. Action. මොනතරම් අසහනයක්ද තියෙන්නේ? තව ලං වෙන්න ඕනේ. ඒක ලං වෙනව නේද? උඩටත් කළු යටටත් කළු එහෙම සෙට් නෑ. ඉතින් මේක ඇඳගෙන කළු පාට. කළු පාට. අද තියෙන පාට. ඒකට කියන්න. මේ ආ නිල් පාටනේ. බලයන් බං හරියට බලපන් බං. ඒ ඔව් හරිනේ. හරි. තාත්තනේ ඉවරයි ෆොටෝ එක. ටෙක්නොලොජි. දන්නේ නෑ අපි ඔක්කොම වෙලාවට ගෙදර නැති නිසා හොඳයි. ඉතින් එකවත් ඇයිද? ඔව්. ගෙදර නැති නිසා හොඳයි. වැදිලා තියෙන එක කියලා. දන්නෙත් නැතුව අඳිනවා. ඔමිටා ඔමිටා. ආ අතින් පියදා. ආ දැන් හරි ඒ ටික වේද ගන්නේ. අර නල්ලේ හරි. කොච්චර ලොකුවට තියෙනවද කියලා බලන්න. නිකන් රවුමක් බං. නිකාඩෝ නිකොලස් වගේ නිකන්. වේද ගන්නේ ඉතින් හරියට හරියට අඳින්න රවුම. අපි වගේ අපතේ ඔයා. මේ වරෙන්කො වරෙන්කො. මේකේ YouTube එක මැදට ඇඩ් එකක් දාන්න තියෙනවා. මේ කියන්නේ මුදල් අපචාරය කරන ලද දැන්වීමක් කරන්න තියෙනවා. අර අර එහෙත් තියෙනවා. මේ අවංක විශ්වාසවන්ත කොල්ලෙක් මම. මම අවංකව ආදරය කරන කෙල්ලෙක් සොයනවා. කැමති එක්කෙනෙක් ඉන්නවා නම් මාව සම්බන්ධ කරගන්න. මගේ නම ඉසුරු දාන මේ මේන් ඇකවුන්ට් එකට අපි දාන්න. ඒක එයා මට දෙයි එතකොට. යාළුවා දෙයි. ඒක දාන්න මෙහෙම සඳහන් කරලා දාන්න මට ඉසුරු දාන ඕනේ කියලා. එතකොට ඔව්, එතකොට ඉතින් මං තමයි පාවිච්චි කරන්නේ. ආ. මෙයාට ගොඩක් රිදෙයි පිටිපස්ස පැත්තෙන් රිදෙයි ගොඩක්. What do you mean by that? අද මොනාරි ගාලා වගේ මං ඔක්කොම නිදිමතේ ඉන්නේ ඇස් පොඩි වෙලා පොඩි වෙලා මං කරන්නේ කෑල්ලක් අපි අරගත්තා මෙතන තිබ්බ ලොකු නිලක. මෙහෙම තිබ්බා. මේක මෙන්න මේ ආකාරයෙන් මෙතන රැඳෙව්වාම පස්සේ මේක තියන්න පුළුවන් මේ Tecnologia! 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 ඔක්කොම බහිනවා. ඌ වමනේ දැම්මා ඇයි බීලද? ලේයර් තුන. නෑ ඌ මොනාරි ඌ නෑ වමනේ දැම්මනේ බං. ත්‍රී ලේයර්ස්. ලෝකේ යට කරන්නේ. ඉසුරු ආය වඩ බං නෑ නෑ මේ උඹ ගැලවෙනවා නේ. ඔව් බං. කමක් නෑ ඔහොම තියාගෙන ඉන්න. පොඩ උඩට දාමු. අද උඹ එන මම අර කණ්ණාඩියේ මූණ බලන්න ගියේ. මේ වාස්තු ගත්තා එතනින්. අද රෑ කියලා හෙට උදේට වීඩියෝ කෝල්. යකෝ ඔය මාර කියලා ඊය වැඩ නෑ. මම ඇක්ෂන් එනවා. ඇක්ෂන්. බං ඉස්සර මේ වැඩි කරලා ගන්න. නෑ ඔය තේරෙන්නේ. ඒක ආයෙ ගමු. ගයිස් වීඩියෝ එක ඉවර කරා අද ලස්සනට වැඩේ ගියා සුන්දරයි. ඔයා බලන්න TikTok එකේ තියෙනවා ලයික් කරන්න ෆලෝ කරන්න ෂෙයා කරන්න. ඉතින් ඊළඟ එකෙන් අපි හම්බ වෙමු. මේරේ රස්මේ කමර් ඔන්න එකත් එහෙමම ඉවරයි. ආ දා වගේ ඉන්නවා. රජා නෙමෙයි උගේ කුඩ සේවක. මම ඔක්කොම මට අද වැඩ කරා. කුඩ සේවක. දැන් ඔයගොල්ලෝ හිතන්නවා එතන කවුද වැඩ කියලා. මමනේ වැඩ. උලල්ලා උලල්ලා. අර පොතක් ගමු. එහෙනම් නදීස් අයියත් ගෙන නදීස් අයියත් සූම් කරලා. ඔව්. එහෙනම් ගයිස් අද වැඩේ ඉවරයි. එහෙනම් ජය වේවා.. මම බාර යන්නේ. ඇයි?